සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම මේඝ යාත්‍රා තුලින් මම අද උදේ එක්තරා දසුණක් දැක්කා. ඒක ඔයගොල්ලෝ විශ්වාස කරන්නේ නැති. එක්තරා 100 කෙනෙක් අවුරුදු 70ක පමණ 100 කෙනෙක් මම දකිනවා පාපැදියකින් බඩු ටිකකුත් එකතු කරගෙන බැඳගෙන බොහොම මාංශයෙන් පන්සලක් වෙත පිය නගනවා. ඒ අවස්ථාවේ මමත් පන්සලට යන අතරේ මම ඇහුවා අපේ හාමුදුරුවන්ගෙන් කවුද මේ සීයා කියලා. ඒක ලොකු කතාවක්. පොඩක් බලන්නකෝ ඒ සීයා කරන වැඩේ. ඊට පස්සේ මම සීයා කරන වැඩේ බැලුවා. මෙතුමා පන්සලේ වැසිකිලි සේරම පිරිසිදු කරනවා. එතුමාගේ ගෙනා විස බීජ හරන ද්‍රව්‍ය දාලා සුද්ධ කරලා හොඳ පිරිසිදුව තබලා ලස්සනට සුද්ධ කරලා මෙතුමා හාමුදුරුවෝ මට යන්න අවසරයි කියලා කියනවා. ඊට පස්සේ හාමුදුරුවෝ යම්කිසි තෑග්ගක් දෙන්න හදුවා මෙපා කියනවා. කෑම එපා කියනවා. ඔහු යනවා. කිලෝමීටර් 30 40 පුට් සයිකල් යනවා. හරිම නිරෝගී. මෙතුමා මේ කරන වැඩේ මොකද්ද? මෙතුමා හොඳ දරුවෝ ඉන්න හොඳ වැදගත් පවුලක වයස 70ක් පමණ මෙතුමා මේ කරන්නේ හැම පන්සලකටම පූජ්‍ය ස්ථානයකටම ගිහිල්ලා ටොයිලට් සුද්ධ කරනවා. ස්වේච්ඡාවෙන් කිසිම මුදලක් නැතුව පිනක් කරගන්න ඕන, යහපතක් කරගන්න ඕන කියලා හිතේ. ඔහු නිරෝගී හොඳට hina වෙනවා. පාපැදිය පදින කිලෝමීටර් 50ක් 60ක්. උදෑසනම අවදි වෙනවා. ඇවිල්ලා ඔහු එක්තරා රාජ්‍ය ආයතනයක වැඩ කරලා පෙන්ෂන් ගියපු වැදගත් කෙනෙක්. ඔහු කියනවා මට පිනක් කරගන්න ඕන, මට ස්වේච්ඡාවෙන් වැඩක් කරන්න ඕන. ඒ නිසා මම මේ කාර්යය මම කරනවා. මට වෙන වරප්‍රසාද අවශ්‍ය නැහැ. මම නිරෝගී. මගේ පුංචි කොන්දේ අමාරුවක් තිබුණා. ඒකත් මේ බයිසිකල් පදිද්දි මට නැතුව ගියා. ඔහුගේ සේවය වෙනුවෙන් කොට්ටාසේ මහා සංඝරත්නය වගේම ප්‍රජාව එකතු වෙලා සම්මාන පුද කරලා තියෙනවා. මම නම් ගම් වශයෙන් සඳහන් කරන්නේ නැහැ. මේ කතාව මම කිව්වේ බලන්න මිනිස්සු කොහොමද තමන්ගේ හෘද සාක්ෂියෙන් වැඩ කරන්නේ සහ තමන් කොහොමද තව කෙනෙක් වෙනුවෙන් වැඩ කරන්නේ, තමන්ගේ ආධ්‍යාත්මය හදාගන්න උත්සාහ කරන්නේ කොහොමද? මේ වෙනකොට දුවදරුවන් හොඳ ඉහළ අධ්‍යාපන මට්ටමන බර ලොකු හොඳ රස්සාවල මගේ මම හිතන්නේ පෙන්ෂන් පඩියක් හොඳ ලැබෙනවා. ඒ රාජ්‍ය ආයතනයේ හොඳ වැදගත් ආයතනයක වැඩ කරපු කෙනෙක්. මම කාර්යාලයට එද්දි මම දැක්කේ එතුමා පුට් සයිකලෙන් නැවත එතුමාගේ සුබුදු රාජකාරියට පැමිණ. මේ කතාව තුළ මේ පරාර්ථකාමීත්වය සහ ආධ්‍යාත්මය හදා ගැනීම ලොකු කතාවක් ඕගොල්ලන්ට ගන්නට තියෙනවා. මේ සීයා කියන එක දෙයක්. මම මේ දේවල් කරන්නේ කිසිවක් බලාපොරොත්තු නොවි ස්වේච්ඡාවෙන් මේ පූජ්‍ය ස්ථානවල යහපත වෙනුවෙන් සහ මට පරලොව එහෙම නැත්නම් මගේ ආත්මයත්මය හදා ගන්න ඕන නිසා. මේක මට කාගවත් ප්‍රසිද්ධියක්වත් නම්බුනාමයක්වත් අවශ්‍ය නැහැ. මම මේක දිගටම කරනවා. මරණකම කරනවා. මම ඒ වෙනුවෙන් කැපෙලා ඉන්නවා. අපි බලන්න සමාජ වෙනුවෙන් කැපෙන මිනිස්සු ඒ ශක්තිය හදාගෙන ජීවත් වෙන විදිය, නිරෝගී බව ලබන විදිය. අපි මොනවද කරන්නේ? අපිට මොනවද හිතලා තියෙන්නේ? එහෙමනම් රට වෙනුවෙන්, දේශය වෙනුවෙන් අපි වැඩ කරමු. ඔබ සැමට මෙම මිනිස්යාගේ නැත්නම් මේ උදාර පුද්ගලයාගේ සීයාගේ කතාව වැදගත් නම් ඒක මම සතුටක් ලබනවා මේ යාත්‍රා තුලින්. අප දිගටම නරඹන්න මෙවැනි වීඩියෝ තියෙන ඔබ හමුවන්නම් subscribe කරන්න. නවතම වීඩියෝ ගෙන්වා ගැනීම සඳහා පහතින් තිබෙන බෙල් අයිකන ක්ලික් කරලා ඔබට පුළුවන් නවතම වීඩියෝ ගෙන්න. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. වාසනාවන්ත දවසක් ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම බොහොම ස්තුතියි.